Hello everyone. අද දවසේ මම ඔබට ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී ඔබට භාවිත කරන්න පුළුවන් වචන තුනේ වාක්‍ය 50ක් කියලා දෙන්න තමයි මේ සූදානම් වන්නේ. ඔබට මතක තියාගන්න ඉතාම පහසු වාක්‍ය කොටස් 50ක් තමයි මේ ඔබට කියලා දෙන්න මම සූදානම් වන්නේ. මේ වීඩියෝ එක ආධුනිකයින්ට ඉතාම සුවිශේෂී වීඩියෝ එකක්. මුල ඉඳන් අවසානය වෙනතෙක්ම නරඹලා ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී මේ වාක්‍ය කොටස් ටික භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. හොඳයි එහෙනම් අපි පළමු වාක්‍යයට යමු. මට යන්න ඉඩ දෙන්න. කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? හරිම සරලයි. Let me go. Let me go. දෙවෙනි වාක්‍යය. පසුව හමු වෙමු. අපි යාළුවෙක් එහෙම හම්බුනහම කියනවනේ පසුව හමු වෙමු. පස්සේ හමු වෙමු. කොහොමද කියන්නේ? See you later. See you later. ඊගා වාක්‍ය. ලැජ්ජ වෙන්න එපා. කවුරු හරි ලැජ්ජාවෙන් ඉන්නකොට අපි කියනවානේ ලැජ්ජ වෙන්න එපා. Don't be shy. Don't be shy. හතරවෙනි වාක්‍ය. මම එහෙම හිතනවා. I think so. I think so. පස්වෙනි වාක්‍ය. මම මහත් වෙනවා. සමහර විට ඔයත් කියනවා ඇති. යාළුවොත් එක්ක බලන්නකෝ මම මහත් වෙනවා. මම දවසින් දවස මහත් වෙනවා කියලාත් කියනවා නේද? කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ මම මහත් වෙනවා? I'm getting fat. I'm getting fat. හයවෙනි වාක්‍ය. ඒකට කමක් නැහැ. It doesn't matter. It doesn't matter. මාත් එක්ක එන්න. Come with me. Come with me. සෑම වාක්‍යයකම වචන තුනයි තියෙන්නේ. ඔබට ඉතාම හොඳින් මතක තියාගන්න පුළුවන් මේක ආධුනිකයින්ට කරන සුවිශේෂී වීඩියෝ එකක්. අනිත් අයටත් මේ වීඩියෝ එක ඉතාම වටිනවා. අපි 8 වෙනි වාක්‍යයට යමු. කාර් එක ස්ටාර්ට් වෙන්නේ නැහැ. කාර් එක ස්ටාර්ට් වෙන්නේ නැහැ. සමහර වෙලාවට අපි උදේට කියනවානේ කාර් එක ස්ටාර්ට් වෙන්නේ නැත්තන් නේද? කාර් එක ස්ටාර්ට් වෙන්නේ නැහැ. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? මතක තියාගන්න the car won't start. The car won't start. 9 වෙනි වාක්‍යය. කමල් ගිහිල්ලා. කමල් ගිහිල්ලා. කමල් has gone. කමල් has gone. මගේ කකුල කහනවා. කකුල එහෙම කහනකොට අපි කියනවා නේද? මගේ කකුල කහනවා. කහනවට ඉංග්‍රීසියෙන් කියන්නේ itch කියලා. itch. මගේ කකුල කහනවා. My leg is itching. My leg is itching. ඉතින් ඔබ හොඳින් මතක තියාගන්න මේ වචන ඒ වගේම මේ වාක්‍ය ප්‍රායෝගිකව භාවිත කරන්න ඕන වුණාම ඔබ අසරණ වෙන්නේ නැහෙනේ. මගේ අත කහනවා. My hand is itching. ඒ විදිහට කියන්න පුළුවන්. විකාර කතා කරන්න එපා. Don't talk nonsense. Don't talk nonsense. ඇවිත් වාඩි වෙන්න. Come and sit. Come and sit. ඇවිල්ලා බලන්න. Come and see. Come and see. මොන මගුලක්ද? What the hell? What the hell? යම්කිසි වරදක් වෙලා. Something went wrong. Something went wrong. ඔයා යනවද? Are you leaving? Are you leaving? Are you going කියනවට වැඩිය ලස්සනයි Are you leaving? ඔයා යනවද? ඊගා වාක්‍ය 17 වෙනි වාක්‍ය. මම හොඳින්. I am all right. I am all right. කෝල් කරාට ස්තුතියි. Thanks for calling. Thanks for calling. වෙලාව කීයද? What time is it? What time is it? කවුද අතන ඉන්නේ? Who is there? Who is there? ඔයාට තේරුණානේ? You got it? You got it? අපි සාමාන්‍යයෙන් අහනවානේ ඔයාට තේරුණා නේද කියලා. ඒ වාක්‍ය අපි අහන්න ඕන ප්‍රශ්නයක් ආකාරයට. ඒ කියන්නේ අහන විදිහ අනුව තමයි ඒක ප්‍රශ්නයක් විදිහට අහන්න ඕන.
ඔයාට ඒක තේරුණානේ? You got it? අන්න එහෙම තමයි අපි අහන්න ඕන. ඊගා වාක්‍ය 22 වෙනි වාක්‍ය. මාව වරදවා තේරුම් ගන්න එපා. Don't misunderstand me. Don't misunderstand me. මට දාඩියයි. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ දාඩිය දාන වෙලාවක? මට දාඩියයි. I am sweating. I am sweating. ඉතින් ඔබ හොඳින් මතක තියාගන්න මේ වගේ කෙටි වාක්‍ය කොටස් ප්‍රායෝගිකව භාවිත කරන්න ඔබට අවශ්‍ය වෙනවා. ඊගාව එක 24 වෙනි වාක්‍ය. light ගියා. නොයසේනම් විදුලිය ගියා. කොහොමද කියන්නේ? The power went out. The power went out. 25 වෙනි වාක්‍ය. පොඩ්ඩක් එහාට වෙන්න. Please move a bit. Please move a bit. පොඩ්ඩක් එහාට වෙන්න. 26 වෙනි වාක්‍ය. හෙට හමුවෙමු. හෙට මුණ ගැහෙමු. කොහොමද කියන්නේ? See you tomorrow. See you tomorrow. 27 වෙනි වාක්‍ය. මම අද කාර්යබහුලයි. මම අද busy. I am busy today. I'm busy today. I'm busy today. තරහ ගන්න එපා. Don't get angry. Don't get angry. පොඩ්ඩක් ඉන්න. Wait a bit. Wait a bit. මෝඩයෙක් වෙන්න එපා. Don't be a fool. මෝඩයාට කියන්නේ fool කියලා. Don't be a fool. මෝඩයෙක් වෙන්න එපා. Foolish කියනවා අපි මෝඩ කියන්න. ඒ adjective එක. ඊගාව එක 31 වෙනි වාක්‍ය. ඔයාගේ උපරිමය කරන්න. Do your best. Do your best. 32 වෙනි වාක්‍ය. මොන ලැජ්ජාවක්ද? What a shame. What a shame. මේක මගේ. This is mine. This is mine. තනියම යන්න එපා. අම්මලා තාත්තලා කියනවා සමහර වෙලාවට දරුවන්ට තනියම යන්න එපා. Don't go alone. Don't go alone. තනියම යන්න එපා. මට අසනීපයි. I am sick. I am sick. I am ill කියන්නත් ඔබට පුළුවන්. මට අසනීපයි. I am sick. 36 වෙනි වාක්‍ය කොටස. නැවත එය උත්සාහ කරන්න. Try it again. Try it again. 37 වෙනි වාක්‍ය කොටස. මෝඩ වෙන්න එපා. Don't be silly. Don't be silly. ඒක ඔයාගේද? Is it yours? Is it yours? 39 වෙනි වාක්‍ය තමයි මට තේරෙන්නේ නැහැ. I don't understand. I don't understand. ගණන් ගන්න එපා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ ගණන් ගන්න එපා? Take it easy. Take it easy. 41 වෙනි වාක්‍ය කොටස. ඉක්මනින් සුවය ලැබේවා. Get well soon. Get well soon. ඔහු එන එකක් නැහැ. He won't come. He won't come. ඔයාට මහන්සි පාටයි. You look tired. You look tired. තෙමෙන්න එපා. Don't get wet. තෙමෙන්න එපා. Don't get wet. අම්මලා තාත්තලා කියනවා දරුවන්ට වැස්සේ තෙමෙන්න එපා. Don't get wet in the rain. Don't get wet in the rain. 45 වෙනි වාක්‍ය කොටස. අපහසුතාවයට කනගාටුයි. Sorry for the inconvenience. Sorry for the inconvenience. මේක කීයද? How much is this? How much is this? 47 වෙනි වාක්‍ය කොටස. මේ අඹ ගෙඩිය සුද්ධ කරන්න. Peel this mango. Peel this mango. Peel කියනවා සුද්ධ කරනවට නොයසේනම් රහිනවට. 48 වෙනි වාක්‍ය කොටස. සතියකට දෙපාරක්. Twice a week. Twice a week. ඔවුන් මුරණ්ඩුයි.
They are stubborn. They are stubborn. අවසාන එක තමයි නැවත හමුවෙමු. See you again. See you again. හොඳයි. එහෙනම් මේ වාක්‍ය කොටස් ටික ඊටාම හොඳින් අවබෝධ කරගන්න ඔබට මතක තියාගන්නත් ඊටාම පහසු වාක්‍ය කොටස් 50ක් තමයි අද මම කියලා දුන්නේ. හොඳයි එහෙනම් අපි නැවතත් හමු වෙමු ඊටාම වැදගත් වීඩියෝ එකකින්. ගිහින් එන්නම්. Have a nice day. Bye.